ඉතින් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට MEP TV ශ්‍රී ලංකා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ නවයේ ශ්‍රේණියේ ඉතිහාසයේ තුන්වෙනි පාඩම. ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ ආගමික හා ජාතික පුනර්ජීවනය ගැන. ශ්‍රී ලංකාවේ දීර්ඝ කාලයක් තිස්සේ පැවති සමාජ ක්‍රමය හා සංස්කෘතිය පෘතුගීසි ලන්දේසි හා ඉංග්‍රීසි ජාතිකයන් ලංකාවට පැමිණීමත් සමග විවිධ වෙනස්කම් වලට භාජනය විය. ශ්‍රී ලංකාවේ දීර්ඝ කාලයක් තිස්සේ පැවති සමාජ ක්‍රමය හා සංස්කෘතිය පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි ජාතිකයන් ලංකාවට පැමිණීමත් සමග විවිධ වෙනස්කම් වලට භාජන විය. පෘතුගීසීහු රෝමානු කතෝලික ආගමත් ලන්දේසීහු රෙපරමාදු ආගමත් සිය පාලන ප්‍රදේශවල ව්‍යාප්ත කළහ. තම සංස්කෘතීන් මුහුණ දී සිටි මෙම අනතුරුදායක තත්ත්වය නිසා 19 වන සියවසේ අගභාගයේ ලංකාවේ බෞද්ධ හින්දු හා ඉස්ලාම් ජනතාව තුළ ආගමික හා ජාතික වශයෙන් විශාල පිවිදීමක් ඇතිවිය. ඒ ශ්‍රී ලංකාවේ ආගමික හා ජාතික පුනර්ජීවනය ලෙස මෙම පාඩමේ සාකච්ඡා කරනවා. මිෂනාරි සංවිධාන හා ඒවායේ කටයුතු. මෙරට ධර්මදූත කටයුතුවල නිරත වූ එම සංවිධාන මිෂනාරි සංවිධාන ලෙස හඳුන්වනවා. 19 වන සියවසේ මුල් භාගයේදී ශ්‍රී ලංකාවට පැමිණි මිෂනාරි සංවිධාන කිහිපයක් තමා මේ ලන්ඩන් මිෂනාරි සමාගම, බැප්ටිස්ට් මිෂනාරි සමාගම, වෙස්ලියන් මිෂනාරි සමාගම, ඇමරිකන් මිෂනාරි සමාගම සහ චර්ච් මිෂනාරි සමාගම කියන්නේ. මේ මිෂනාරි සංවිධාන රාජ්‍ය අනුග්‍රහයද ලබමින් ලංකාව පුරා ස්වකීය ආගම පැතිරවීමට විවිධ ක්‍රියාමාර්ග අනුගමනය කළා තියෙනවා. අධ්‍යාපනය. මිෂනාරි සංවිධාන විවිධ උපාය මාර්ග අනුගමනය කරමින් අධ්‍යාපනය ඔස්සේ ක්‍රිස්තියානි ආගම පතුරවා හැරීමෙහි නියැලුණා. සිංහල හා දෙමළ භාෂා ඉගෙනගත් මිෂනාරිවරු ගම්බද පාසල්වල දේශීය භාෂාව වනු නගරපද පාසල්වල ඉංග්‍රීසි භාෂාවත් යොදාගෙන අධ්‍යාපන කටයුතු මෙහෙයවුවා. මිෂනාරි අධ්‍යාපනය ආගම් ප්‍රචාරය කිරීමටත් බටහිර සංස්කෘතිය මෙරට සමාජගත කිරීමටත් යොදා ගැනුණා. මිෂනාරි අධ්‍යාපනය ආගම් ප්‍රචාරය කිරීමට සහ බටහිර සංස්කෘතිය මෙරටට සමාජගත කිරීමට යොදා අරගෙන තියෙනවා. බ්‍රිතාන්‍ය පාලන සමයේදී රාජ්‍යයේ තනතුරු ලබා ගැනීමට ඉංග්‍රීසි දැනුම අවශ්‍ය වෙනවා. ඒ මොකද යාළගේ මව් භාෂාව ඉංග්‍රීසි. ඒක නිසා යාළගේ වැඩ කටයුතු කරන්න පුළුවන් ඉංග්‍රීසි වලින් විතරයි. මෙහි ප්‍රතිඵල වශයෙන් ඉංග්‍රීසි මාධ්‍යයෙන් අධ්‍යාපනය ලැබූ සිංහල දෙමළ ප්‍රභූ පවුල්වල ඇතැම් තරුණයෝ තම පාරම්පරික ආගම් හා නම් ගම් අතහැර ක්‍රිස්තියානි ආගම් වැළඳගෙන රජයේ උසස් තනතුරු ලබා ගෙන තියෙනවා. ලේඛන හා දේශන මාධ්‍ය යොදා ගැනීම. මේ මිෂනාරි කටයුතු සඳහා ලේඛන හා දේශන මාධ්‍ය යොදාගෙන තියෙන. දැන් අපි ඒක ගැන තමයි දැන් කතා කරන්න යන්නේ. මිෂනාරි සංවිධානය විසින් ලංකාවේ මුද්‍රණාල පිහිටුවා මගින් ස්වකීය ආගමික කරුණු ඇතුළත් පොත්පත් සංග්‍රහ ආදී ප්‍රකාශයට පත්කොට බෙදා හැරීමට කටයුතු කරලා තියෙනවා. බයිබලය හා ක්‍රිස්තු ධර්මයට අදාළ විවිධ පොත්පත් සිංහල හා දෙමළ භාෂාවන්ට පරිවර්තනය කරලා තියෙනවා. බෞද්ධ හා හින්දු ආගමික පුදසිරිත් නිසරු ක්‍රියාවන් ලෙසින් දක්වන අදහස් මෙම ලේඛන මගින් පතුරවලා තියෙනවා මිෂනාරි සංගම්. මිෂනාරීන් විසින් සිය ආගම ප්‍රචාරය සඳහා මුද්‍රණය කරන ලද ප්‍රකාශන කීපයකම නම් මේ පහත තියෙනවා. මාසික තෑග්ග, උරගල, ලංකා නිදානය ඒ වගේ. සමාජ සේවා කටයුතු සිදු කිරීම. දුප්පත් අසරණ ජනතාවට තෑගි භෝග පිරිනැමීම, රෝගීන්ට සාත්තු සප්පෑම් කිරීම වැනි සමාජ සේවාවල නියැලෙමින්ද පොදු ජනතාවට සමීප වීමට මිෂනාරීහු උත්සාහ කරලා තියෙනවා. ඉහත සඳහන් පරිද්දෙන් මිෂනාරි සමාගම් සිය ආගම පැතිරවීම සඳහා ගෙන ගිය ක්‍රියාමාර්ග මෙරට ගම්බත් ජනතාව කෙරෙහි එතරම් බල නොපෑ නමුත් නාගරික වශයෙන් ධනවත් සිටි ඇතැම් සිංහල දෙමළ පිරිස් ග්‍රාමීය ජනතාවට වඩා ක්‍රිස්තියානි ආගම් වැළඳ ගැනීමට පෙළඹුණු බව පෙනෙනවා. අයියාලට රජයේ රැකියා දෙනවා එහෙම කරනකොට ඒ ප්‍රභූ පවුල්වල අය කතෝලික ආගම් වැළඳ ගන්නවා. මිෂනාරි කටයුතු එසේ සාර්ථක වීමට බලපෑ හේතු කිහිපයක් අපිට ඊළඟ පිටුවේ බලා ගන්න පුළුවන්. රාජ්‍ය අනුග්‍රහය ලැබීම, ආගම් ප්‍රචාරය සඳහා අධ්‍යාපනය යොදා ගැනීම, මුද්‍රණාල ආරම්භ කිරීම, පොත්පත්, පුවත්පත් සංග්‍රහ වැනි ප්‍රකාශන නිකුත් කිරීමට මූල්‍ය පහසුකම් තිබීම මිෂනාරීන් සතු වූ සංවිධාන ශක්තිය ඒවට උදාහරණ කිහිපයක්. ආගමික ප්‍රබෝධය.
19 වන සියවස අගභාගයේ වන විට මෙරට බෞද්ධ ජනතාව තුළ පමණක්ම නොව හින්දු හා ඉස්ලාම් ජනතාව තුළත් ආගමික ප්‍රබෝධයක් ඇතිවීම. ලාංකිකයන් තුළ මෙබඳු ප්‍රබෝධයක් ඇතිවීමට බලපෑ හේතු කිහිපයක් තියෙනවා. ඒව තමා මිෂනාරීන්ගේ ආගම් ප්‍රචාරක කටයුතු නිසා දේශීය ආගම් වලට පහර වැදීම, සිංහල දෙමළ වැනි ස්වභාෂා අධ්‍යාපනය දියුණු කිරීමට රජය ප්‍රමාණවත් අවධානයක් යොමු නොකිරීම, සහ අන්තිම එක තමා බ්‍රිතාන්‍ය පාලනය යටතේ ස්වකීය සංස්කෘතිය විනාශ වෙත හැඟීමක් ස්වදේශිකයන්ට ඇතිවීම. මේ ස්වදේශිකයෝ කියන්නේ ලාංකිකයන්. බෞද්ධ පුනර්ජීවන ව්‍යාපාරය. 19 වන සියවසේ අගභාගයේ බෞද්ධ පුනරුද්ධ ව්‍යාපාරයේ නායකත්වය සපයන ලද්දේ මෙරට භික්ෂූන් වහන්සේලා විසින්. 19 වෙනි සියවසේ අගභාගයේ බෞද්ධ පුනරුද්ධ ව්‍යාපාරයට නායකත්වය දීලා තියෙන්නේ අපේ රටේ ඉඳපු භික්ෂූන් වහන්සේලා විසින්. පසුව ගිහි උගත් හුද මෙම කටයුතු වලට සහාය දැක්වූහ. බෞද්ධ පුනර්ජීවන ව්‍යාපාරයේ කැපී පෙනෙන ලක්ෂණ කිහිපයක් පහත සඳහන් වෙනවා තියෙනවා. පිරිවෙන් පිහිටුවීම, මුද්‍රණාල පිහිටුවීම හා මුද්‍රිත මාධ්‍ය යොදා ගැනීම, වාද විවාද පැවැත්වීම. වාද විවාද පැවැත්වීමට උදාහරණ නම් පංච මහා වාදය, බෞද්ධ පාසල් පිහිටුවීම සහ දේශීය සංස්කෘතිය ආරක්ෂා කර ගැනීමට කටයුතු කිරීම. හරි, අපි දැන් කතා කරමු පිරිවෙන් පිහිටුවීම ගැන. උගත් භික්ෂූන් වහන්සේලා කිහිප දෙනෙකුගේ පුරෝගාමීත්වයෙන් නව පිරිවෙන් කිහිපයක් පිහිටුවීමට බෞද්ධ පුනරුද්ධ ව්‍යාපාරයේ ඉතා වැදගත් සිදුවීම. මෙම පිරිවෙන් වලින් සිංහල, පාලි, සංස්කෘත වැනි භාෂා ක්‍රමානුකූලව හැදෑරූ උගතුන් පිරිසක් බිහි වූ අතර බෞද්ධ පුනරුද්ධයට ඔවුන්ගේ දායකත්වය ලැබිලා තියෙනවා. මේ බෞද්ධ පුනරුද්ධයට මූලික වූ භික්ෂූන් වහන්සේලා සහ ඒ භික්ෂූන් වහන්සේලා ආරම්භ කරන ලද පිරිවෙන් තමයි මේ වගුවේ තියෙන්නේ. පූජ්‍ය වලානේ සිද්ධාර්ථ හිමි ආරම්භ කර පිරිවෙන තමා රත්මලානේ පරම ධම්මචේතිය පිරිවෙන. පූජ්‍ය හික්කඩුවේ ශ්‍රී සුමංගල හිමි මාලිගා කන්දේ විද්‍යෝදය පිරිවෙන. පූජ්‍ය රත්මලානේ ශ්‍රී ධර්මාලෝක හිමි පෑලියගොඩ විද්‍යාලංකාර පිරිවෙන. පූජ්‍ය හික්කඩුවේ ශ්‍රී සුමංගල හිමි ගැන තමයි අපි දැන් මේ කතා කරන්න හදන්නේ. 1827 වර්ෂයේදී ගාල්ල ප්‍රදේශයේ හික්කඩුවේදී උපත ලැබූ මෙතුමා 1840 වසරේදී හික්කඩුවේ ශ්‍රී සුමංගල යන නාමයෙන් පැවිදි වීමට ඇතුළත් වුණා. පූජ්‍ය වලානේ ශ්‍රී සිද්ධාර්ථ හිමියන්ගෙන් අධ්‍යාපනය ලැබූ සුමංගල හිමියෝ එවකට මෙරට සිටි කීර්තිමත් උගතෙකු බවට පත් වුණා. 19 වන සියවසේ අගභාගයේ පැවිදි බෞද්ධ පුනරුද්ධ ව්‍යාපාරයේ කැපී පෙනෙන නායකයෙකු ලෙස උන්වහන්සේ කටයුතු කළා තියෙනවා. සිදත් සංගරාසන්නස, කාව්‍යශේඛර සන්නස ආදී පොත්පත් රැසක්ද පූජ්‍ය සුමංගල හිමියන් රචනා කරලා තියෙනවා. මුද්‍රණාල පිහිටුවීම හා මුද්‍රිත මාධ්‍ය යොදා ගැනීම. 19 වන සියවසේ මුල් භාගයේ වන විට විවිධ මිෂනාරි සංවිධානවලට මුද්‍රණාල රැසක් තිබුණු නමුත් බෞද්ධයන්ට කිසිදු මුද්‍රණාලයක් තිබිලා නැහැ. මේ නිසා බුලත්ගම ධම්මාලංකාර සිරි සුමනතිස්ස හිමියෝ ඉතා අපහසුයෙන් අරමුදල් රැස් කරු බෞද්ධයන් සඳහා මුද්‍රණාලයක් පිහිටුවීමට කටයුතු කරලා තියෙනවා. බුලත්ගම ධම්මාලංකාර සිරි සුමනතිස්ස හිමියෝ තමා මේ මුද්‍රණාලය පිහිටුවීමට කටයුතු කරලා තියෙන්නේ. 1862 වර්ෂයේදී ගාල්ලේ පිහිට වූ එය ලංකෝපකාර මුද්‍රණාලය ලෙස හඳුන්වලා තියෙනවා. ලංකෝපකාර මුද්‍රණාලය. පසුව බෞද්ධයන් විසින් තවත් මුද්‍රණාල රැසක් පිහිටුවන ලදී. මුද්‍රණාල පිහිටුවීම නිසා සංගරා, පුවත්පත් හා වෙනත් ප්‍රකාශන රැසක් මුද්‍රණ ద్వාරයෙන් එළි දැක්වීමට බෞද්ධයන්ට හැකියාව ලැබුණා. එබඳු බෞද්ධ ප්‍රකාශන කිහිපයක් පහත තියෙනවා. ලක්මිනි පහන, සරසවි සඳරැස, සිංහල ජාතිය හා සිංහල බෞද්ධයා. හරි, අපි දැන් කතා කරන්න හදන්නේ වාද විවාද පැවැත්වීම ගැන. ඉහත සඳහන් පරිදි මුද්‍රිත මාධ්‍ය යොදා ගැනීමට අමතරව ඇතැම් භික්ෂූන් වහන්සේලා මිෂනාරි පූජකතුමන්ලා සමග ප්‍රසිද්ධියේ වාද විවාද පැවැත්වීමට කටයුතු කරලා තියෙනවා. පූජ්‍ය මිගෙට්ටුවත්තේ ගුණානන්ද හිමියෝ මේ වාද විවාදවල මූලිකත්වය අරගෙන තියෙනවා. මිගෙට්ටුවත්තේ ගුණානන්ද හිමියෝ මේ වාද විවාදවල මූලිකත්වය අරගෙන තියෙනවා. පූජ්‍ය හික්කඩුවේ ශ්‍රී සුමංගල හිමි, පූජ්‍ය වස්කඩුවේ සුභූති හිමි,
පූජ්‍ය රත්මලානේ ධර්මාලෝක හිමි වැනි උගත් හිමිවරුද ඊට සහාය දීලා තියෙනවා. මේ වාද විවාද පවත්වන්න පූජ්‍ය හික්කඩුවේ ශ්‍රී සුමංගල හිමි, පූජ්‍ය වස්කඩුවේ සුභූති හිමි, පූජ්‍ය රත්මලානේ ධර්මාලෝක හිමි වැනි උගතුන් සහාය වෙලා තියෙනවා. ලංකාවේ ස්ථාන 5ක පැවැත් වූ මෙබඳු ප්‍රසිද්ධ වාද 5ක් පංච මහා වාද ලෙස හැඳින්වෙනවා. ලංකාවේ ස්ථාන 5ක පැවැත්වුණු නිසා තමා මේ වාද 5ට පංච මහා වාද කියලා කියන්නේ. මේවා නැරඹීමෙන් විශාල පිරිසක් මහත් ඕනෑකමකින් සහභාගී වෙලා තියෙනවා. මෙම වාද විවාද නිසා බෞද්ධ ජනතාව තුළ විශාල ප්‍රබෝධයක් ඇති වෙලා තියෙනවා. පූජ්‍ය මිගැට්ටුවත්තේ ගුණානන්ද හිමි. දකුණු ප්‍රදේශයේ බලපිටියෙන් නුදුරු මොහොට්ටිවත්ත හෙවත් මිගෙට්ටුවත්ත පූජ්‍ය ගුණානන්ද හිමියන්ගේ ගම් ප්‍රදේශය විය. පසුව පූජ්‍ය මිගෙට්ටුවත්ත ගුණානන්ද හිමි යන නාමයෙන් රට පුරා ප්‍රසිද්ධියට පත් වූ උන්වහන්සේ බෞද්ධ ගුණෘද ව්‍යාපාරයේ කැපී වෙන්න නායකයෙක් කියලා තියෙනවා. මිෂනාරි පූජකතුමන්ලා සමග බුදුදහම් පිළිබඳ ප්‍රසිද්ධිය වාද විවාද පැවැත්වීමට පූජ්‍ය ගුණානන්ද හිමියන්ගේ ජීවිතයේ කැපී වෙන්න සිදුවීමක්. ඒ හිමියන්ගේ ප්‍රධානත්වයෙන් 1873 වර්ෂයේදී මිෂනාරීන් සමග පැවැත් වූ පානදුරාවාදයට ජාත්‍යන්තර ප්‍රසිද්ධියක් ලැබිලා තියෙනවා. 1873 තිබ්බ පානදුරාවාදයට ජාත්‍යන්තර ප්‍රසිද්ධියක් ලැබිලා තියෙනවා. උන්වහන්සේ විසින් එසේ පවත්වන ලද වාද විවාද 5ක් පංච මහා වාද වශයෙන් හැඳින්වෙනවා. පංච මහා වාද. මේ පංච මහා වාද කියන්නේ බද්දේගම් වාදය, වරාගොඩ වාදය, උදන්විට වාදය, ගම්පොළ වාදය සහ පානදුරා වාදය. ඔයාලා මේ ටික මතක තියාගන්න ඕනේ. මේ ටික කියන්නේ බද්දේගම් වාදය 1865 වර්ෂයේ කියලා. ඊට පස්සේ වරාගොඩ වාදය 1865 කියලා, උදන්විට වාදයත් 1866 වර්ෂයේ කියලා, ගම්පොළ වාදය 1871 සහ අන්තිමට පානදුරා වාදය 1873. මේ පංච මහා වාදය ඒවා තිබ්බ වර්ෂ ටිකයි මතක තියාගන්න පුළුවන් නම් ඒක ගොඩක් උදව් වෙනවා විභාගෙට ලකුණු ගන්න. බෞද්ධ පාසල් පිහිටුවීම. ක්‍රිස්තු වර්ෂ 1880 දී ඇමරිකානු ජාතික හෙන්රි ස්ටීල් ඕල්කට් තුමා හා හෙලේනා බ්ලැවැට්ස්කි මැතිණිය ලංකාවට පැමිණ බුදුදහම වැළඳගත්තා. ඕල්කට් තුමාගේ මගවින්මීම මත පරම විඥානාර්ථ සමාගම නමින් සංවිධානයක් මෙරට පිහිට වූ අතර ඒ ගිහි පැවිදි දෙපිරිසටම එක්ව කටයුතු කළ හැකි පොදු සංවිධානයක් බවට පත් වුණා. පාසල් පිහිටුවීමට හා පවත්වාගෙන යාමට අවශ්‍ය අරමුදල් නොමැතිවීම හා සංවිධාන ශක්තිය ප්‍රමාණවත් නොවීම නිසා එතෙක් කල බෞද්ධයන්ට පාසල් පිහිටුවීමට හැකියාවක් තිබුණේ නැහැ. ඒත් මේ හෙන්රි ස්ටීල් ඕල්කට් තුමා මේරට බෞද්ධ පාසල් පිහිටුවීමට පෙරමුණගෙන ක්‍රියා කළා තියෙනවා. ගිහි පැවිදි උගතුන් රාශියක්ද මේ සඳහා ක්‍රියාකාරීව කටයුතු කළා තියෙනවා. මේ හෙන්රි ස්ටීල් ඕල්කට් තුමා සහ ඒ පරම විඥානාර්ථ බෞද්ධ සමාගම් පිහිට වූ පාසල් වල පින්තූර තමයි මේ තියෙන්නේ. මේ කොළඹ ආනන්ද විද්‍යාලය, මේ කොළඹ නාලන්ද විද්‍යාලය, මේ ගාල්ල රිච්මන්ඩ් විද්‍යාලය, පූජ්‍ය හික්කඩුවේ ශ්‍රී සුමංගල හිමි, පූජ්‍ය රත්මලානේ ධර්මාලෝක හිමි, පූජ්‍ය මිගෙට්ටුවත්තේ ගුණානන්ද හිමි සහ අනගාരിക ධර්මපාලතුමා වැනිය තමා මේ පරම විඥානාර්ථ සමාගමේ සිටිය උගත්තු. බෞද්ධ පුනරුදය සමග බෞද්ධ පාසල් පිහිටුවීමේ ව්‍යාපාරයක් ආරම්භ කළ නිසා මෙරට ප්‍රධාන නගර කිහිපයක පරම විඥානාර්ථ සමාගමේ මැදිහත් වීමෙන් බෞද්ධ පාසල් රැසක් පිහිටුවීමට හැකියාව ලැබුණා. එබඳු පාසල් කිහිපයක් පහත සඳහන් වෙලා තියෙනවා. කොළඹ ආනන්ද විද්‍යාලය, මහනුවර ධර්මරාජ විද්‍යාලය, ගාල්ල මහින්ද විද්‍යාලය, නාවලපිටිය අනුරුද්ධ විද්‍යාලය සහ කොළඹ මියුසියස් විද්‍යාලයත් හදලා තියෙන්නේ මේ පරම විඥානාර්ථ සමාගමේ මැදිහත් වීමෙන්. බෞද්ධ පාසල් ආරම්භ වීමත් සමග පාසල් පොත්පත් මුද්‍රණය කොට දරුවන් අතර පත් කරලා තියෙනවා. බෞද්ධ දූ දරුවන්ට ඉංග්‍රීසි අධ්‍යාපනය ලබා දීම ආදී පිණිසද කටයුතු කරලා තියෙනවා. හෙන්රි ස්ටීල් ඕල්කට් තුමා. කර්නල් හෙන්රි ස්ටීල් ඕල්කට් තුමා 1832 වර්ෂයේ ඇමරිකාවේ නිව් ජර්සි ප්‍රාන්තයේ උපත ලබලා තියෙනවා. 1832 වර්ෂයේ ඇමරිකාවේ නිව් ජර්සි ප්‍රාන්තයේ නිව්යෝර්ක් පාසලකින් මූලික අධ්‍යාපනය ලැබූ මෙතුමා පසුව කොලොම්බියා විශ්වවිද්‍යාලයට ඇතුළත්ව එයාගේ උපාධිය අරගෙන තියෙන කොලොම්බියා විශ්වවිද්‍යාලයෙන්. ඕල්කට් තුමා මුල් කාලයේදී ඇමරිකානු නාවක දෙපාර්තමේන්තුවේ කර්නල්වරයෙකු ලෙස හමුදා සේවයේ නියැලී තියෙනවා. පසුව හෙලේනා බ්ලැවැට්ස්කි නම් කාන්තාව සමග
එක්වැනි නිව්යෝක් ප්‍රදේශයේ සමාජ සේවා කටයුතු සඳහා පරම විඤ්ඤාණාර්ථ සමාගම හැරඹීමට එතුමා පුරෝගාමී වුණා. ආනදුරාවාදය ගැන ලියවුණු කුඩා පොතක් කියවීමෙන් පැහැදුණු හෙන්රි ලෝල්කට් තුමා පූජ්‍ය හික්කඩුවේ නාහිමියන් හා පූජ්‍ය මිගෙට්ටුවත්තේ ගුණානන්ද හිමියන් සමග ලිපි හුවමාරු කරගෙන තියෙනවා. මෙහි ප්‍රතිපලයක් ලෙස තමා 1880 වර්ෂයේදී එතුමා ලංකාවට එන්නේ. ඕල්කට් තුමාගෙන් සිදු වූ සේවය. ඕල්කට් තුමාගෙන් අපේ රටට සිදු වූ සේවය. බෞද්ධ පාසල් අරමුදලක් පිහිටුවීමට පුරෝගාමී වුණා. ඉරුදින දහම් පාසල් ඇරඹීම, වෙසක් පොහොය දිනය රජයේ නිවාඩු දිනයක් බවට පත් කිරීම, බෞද්ධ කොඩිය නිර්මාණය කිරීම යන කාර්යයන් සඳහාද බෞද්ධ භික්ෂුන් වහන්සේලා හා ගිහි නායකයින් සමග මෙතුමාද පෙරමුණගෙන කටයුතු කොට ඇත. දේශීය සංස්කෘතිය ආරක්ෂා කර ගැනීමට කටයුතු කිරීම. බ්‍රිතාන්‍ය පාලන සමයේදී දේශීය සංස්කෘතියට එල්ලූ අභියෝග නිසා ඇතිව තිබූ අභාග්‍ය සම්පන්න තත්ත්වය පිළිබඳව අනගාരിക ධර්මපාලතුමා ඇතුළු බෞද්ධ නායකයෝ අවධානය යොමු කරලා තියෙනවා. ඒ අනුව ජාතිකාභිමානය නැවත නගා සිටුවා දේශීය සංස්කෘතිය අගය වටහා දීමට එයාලා කැප වෙලා තියෙනවා. අනගාരിക ධර්මපාලතුමාට අමතරව වලිසිංහ හරිස්චන්ද්‍ර, පියදාස සිරිසේන හා ජෝන් ද සිල්වා වැනි උගතුන් දේශීය සංස්කෘතිය අගය ජනතාවට වටහා දුන් නායකයන් අතර කැපී පෙනෙන. ඩී.බී. ජයතිලක මැතිතුමා කොළඹ තරුණ බෞද්ධ සංගමය පිහිටුවීමට පුරෝගාමී වෙමින් තරුණ පිරිස තුළ ජාතික හැඟීමක් ඇති කිරීමට කටයුතු කරලා තියෙනවා. ඩී.බී. ජයතිලක මහතා තමයි කොළඹ තරුණ බෞද්ධ සංගමය පිහිටුවලා තියෙන්නේ. හරි, අපි දැන් කතා කරමු අනගාരിക ධර්මපාලතුමා ගැන. අනගාരിക ධර්මපාලතුමා 1864 වසරෙහි කොළඹදී උපත ලබලා තියෙනවා. එතුමාගේ මුල් නාමය ඩොන් ඩේවිඩ් හේවා විතාරණ. මෙතුමා ශාන්ත තෝමස් විද්‍යාලයේ මූලික අධ්‍යාපනය ලබලා පසුව ශාන්ත බෙනඩික් විද්‍යාලයෙන් හා කොළඹ රාජකීය විද්‍යාලයෙන් ද්විතීයක අධ්‍යාපනය ලබලා තියෙනවා. පූජ්‍ය හික්කඩුවේ ශ්‍රී සුමංගල හිමි ඇතුළත් භික්ෂූන් වහන්සේලාගේ පාලි භාෂාව හා ත්‍රිපිටකය හැදෑරීමට එතුමා කටයුතු කළා තියෙනවා. පසුව බෞද්ධ පරම විඤ්ඤාණාර්ථ සමාගමට බැඳුණු එතුමා ස්වකීය නාමය ධර්මපාල ලෙස වෙනස් කරගනිමින් අනගාരിക ජීවිතයක් ගත කළා. 1933 වර්ෂයේ ඉන්දියාවේ සාරානාථ්හිදී සිරිදේව මිත්ත හිමියෝ අපවත් වුණා. ධර්මපාලතුමාගෙන් වූ ජාතික සේවාවන්: බෞද්ධ පාසල් පිහිටුවීමට කටයුතු කිරීම, දේශීය සංස්කෘතිය රැක ගැනීමට කටයුතු කිරීම, ලාංකිකයන් මධ්‍යසාර පානයෙන් මුදවා ගැනීමට නායකයෙකු ලෙස ක්‍රියා කිරීම, බුද්ධ ගයාව ඇතුළු ඉන්දියාවේ පූජනීය ස්ථාන රැක ගැනීමට ක්‍රියා කිරීම, සිංහල බෞද්ධයා පුවත්පත හා මහා බෝධි සංඝරාව වැනි ප්‍රකාශන ආරම්භ කිරීම. හින්දු පුනර්ජීවන ව්‍යාපාරය. මිෂනාරි සංවිධානවල ක්‍රියාකාරකම් හේතුවෙන් මෙරට හින්දු ආගමිකයන්ටද පහර වැදිලා තියෙනවා. මේ මිෂනාරි සංවිධානවල ක්‍රියාකාරකම් හේතුවෙන් හින්දු ආගමිකයන්ටද පහර වැදිලා තියෙනවා. විශේෂයෙන්ම යාපන ප්‍රදේශයේ ඉතා ප්‍රබල ලෙස මිෂනාරි ව්‍යාපාරය පැතිර යාම නිසා හින්දු ආගමට අභියෝග එල්ල වෙනවා. මේට ප්‍රතිචාර ලෙස හින්දු ආගමික නායකයන්ගේ ගත් ක්‍රියාමාර්ග නිසා හින්දු ආගමික හා සංස්කෘතික පිබිදීමක් ඇති වෙලා තියෙනවා. බෞද්ධ ආගමේ වගේමයි හින්දු ආගමෙත් පිබිදීමක් ඇති වෙලා තියෙනවා. ආරුමුග නවලාර්තුමා විසින් මුලින්ම උදේබානු නමින් පුවත්පතක් ආරම්භ කොට හින්දු ආගම හා සංස්කෘතිය වැදගත්කම් පිළිබඳව දෙමළ ජනතාව දැනුවත් කිරීමට කටයුතු කළා තියෙනවා. අනතුරුව වන්නාරපන්නේ ශෛව ප්‍රකාශ විද්‍යාලය පිහිටුවා හින්දු සිසුන්ට සමයානුගත අධ්‍යාපනයක් ලබා දීමට හින්දු පාසල් පිහිටුවීමේ ව්‍යාපාරයක්ද එතුමා ආරම්භ කළා. ආරුමුග නවලාර්තුමා ක්‍රිව 1822 ඒ කියන්නේ ක්‍රිස්තු වර්ෂ 1822 උපත ලද ආරුමුග නවලාර්තුමා මිෂනාරි පාසලක මූලික අධ්‍යාපනය ලැබුවා. පසුව මෙතෝදිස්ට සභාවේ දේවගැතිවරයෙකු යටතේ එතුමා සේවය කළා.
මිෂනාරි පාසල්වලින් ලද අත්දැකීම නිසා එතුමා එහි විෂයමාලා නූතනයට ගැලපෙන අයුරින් සකස් කළා. පසු කලෙක යාපනය පුරා හින්දු පාසල් රැසක් ආරම්භ වූ අතර නාවලාර්තුමා පිහිට වූ පාසලෙහි මූලිකත්වයට පත් වුණා. ශෛව පරිපාලන සභාව හා හින්දු අධ්‍යාපන සභාව ආරම්භ කොට එමගින් හින්දු පාසල් ඉදිකිරීමට පියවර ගැනුණා. දෙමළ සිසුන්ට ඉංග්‍රීසි අධ්‍යාපනය ලබා දීම පිණිස 1872 වර්ෂයේදී යාපනයේ ශිවන්ගල විද්‍යාලය ආරම්භ කළා. ආරුමුග නවලාර්තුමාගේ ජාතික සේවය. ශ්‍රී ලංකාවේ හින්දු ආගමික පුනරුදයට නායකත්වය සපයලා තියෙනවා ආරුමුග නවලාර්තුමා. හින්දු පාසල් පිහිටුවීමට පුරෝගාමී වෙලා තියෙනවා. හින්දු භාෂාව සාහිත්‍ය හා සංස්කෘතිය රැක ගැනීමට ක්‍රියා කරලා තියෙනවා. බාලපාටම් නම් පෙළපොත රචනය සහ සංඝ පුරාණම්, පෙරිය පුරාණම් වැනි ග්‍රන්ථ දෙමළ භාෂාවට පරිවර්තනය කරලා තියෙනවා. පොන්නම්බලම් රාමනාදන් මහතා 1851 වර්ෂයේදී උපත ලද පොන්නම්බලම් රාමනාදන් මහතා කොළඹ රාජකීය විද්‍යාලයේ අධ්‍යාපනය ලැබූ අතර පසුව නීතිවේදියෙකු ලෙස කටයුතු කරලා තියෙනවා. මොහු හින්දු දරුවන්ගේ අධ්‍යාපනය නගා සිටුවීම සඳහා පාසල් ආරම්භ කිරීමට සිය පෞද්ගලික ධනය නොමසුරුව පරිත්‍යාග කළ ශ්‍රේෂ්ඨ නායකයෙක්. පරමේශ්වර විද්‍යාලය, රාමනාදන් විද්‍යාලය ආදී පාසල් පිහිටුවා හින්දු දරුවන්ගේ අධ්‍යාපන උන්නතියට රාමනාදන් තුමා ක්‍රියා කළා. මිෂනාරි පාසල් වලින් ලද අත්දැකීම නිසා එහි විෂයමාලා නූතනයට ගැලපෙන අයුරින් සකස් කරලා තියෙනවා මේ රාමනාදන් තුමා. පසු කලක යාපනය පුරා හින්දු පාසල් රැසක් ආරම්භ වෙලා තියෙනවා. ඒ පාසල් පොන්නම්බලම් අරුණාචලම් මහතා 1853 වර්ෂයේදී ශ්‍රීමත් පොන්නම්බලම් අරුණාචලම් මහතා උපත ලැබලා තියෙනවා. මෙතුමා පොන්නම්බලම් රාමනාදන් මහතාගේ සහෝදරයෙක්. කොළඹ රාජකීය විද්‍යාලයේ මූලික අධ්‍යාපනය ලැබූ මෙතුමා බ්‍රිතාන්‍යයේ කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයෙන් සිය උපාධිය ලබා ගත්තා. ඔහු සිය උපාධිය සඳහා නීතිය හා ඉතිහාසය යන විෂයන් හදාරලා තියෙනවා. මෙතුමා දේශපාලනඥයෙකු හා සමාජ සේවකයෙකු ලෙස වඩාත් ප්‍රචලිතයි. ඉස්ලාම් පුනර්ජීවන ව්‍යාපාරය. අපි මුලින්ම ඉගෙන ගත්ත බෞද්ධ පුනර්ජීවන ව්‍යාපාරය, ඊට පස්සේ හින්දු පුනර්ජීවන ව්‍යාපාරය, දැන් ඉස්ලාම් පුනර්ජීවන ව්‍යාපාරය. ශ්‍රී ලංකාවේ බෞද්ධ හා හින්දු පුනරුදයට සමකාලීනව ඉස්ලාම් ජනතාව අතරත් ආගමික හා සංස්කෘතික පුනරුදයක් ඇති වෙලා තියෙනවා. මෙරට ඉස්ලාම් පුනරුදයට නායකත්වය සපයන ලද්දේ වෘත්තීය නීතිඥයෙක් වූ MC සිද්ධිලෙබ්බේ මහතා ඉංග්‍රීසීන් විසින් ඊජිප්තුවෙන් පිටුවහල් කරන ලද ඔරඹි පාෂා 1883 වර්ෂයේදී මෙරටට පැමිණ ඉස්ලාම් පුනරුද ව්‍යාපාරය සඳහා සිද්ධිලෙබ්බේ මහතාට සහයෝගය ලබා දීලා තියෙනවා. ඉස්ලාම් ජනතාව මුද්‍රිත මාධ්‍යයෙන් දැනුම්වත් කිරීම සඳහා සිද්ධිලෙබ්බේ මහතා විසින් මුස්ලිම් නෙයිසන් නමින් සංගරාවක් ආරම්භ කළා තියෙනවා. අනතුරුව කොළඹ සහිරා විද්‍යාලය වැනි පාසල් පිහිටුවමින් ඉස්ලාම් දහමට අනුගත අධ්‍යාපනයක් මුස්ලිම් දරුවන්ට ලබා දීමට සිද්ධිලෙබ්බේ මහතා කටයුතු කරලා තියෙනවා. ඔහුට පසුව ටී.බී. ජයා වැනි නායකයෝ ඉස්ලාම් ආගමික අධ්‍යාපන ක්‍රමය ඉදිරියට ගෙන යාමට කැපවී ක්‍රියා කළා. හරි. අපි දැන් කතා කරමු ටී.බී. ජයා මහතා ගැන. 1890 වර්ෂයේ ජනවාරි මාසයේ ගලගෙදර ප්‍රදේශයේ උපත ලැබූ 1890 වර්ෂයේ ජනවාරි මාසයේ ගලගෙදර ප්‍රදේශයේ තමා ටී.බී. ජයා මහතා උපත ලබලා තියෙන්නේ. සිය මූලික අධ්‍යාපනයෙන් පසුව වේල්ස් කුමාර ආනන්ද විද්‍යාලය වැනි පාසල් කිහිපයක ගුරුවරයෙකු ලෙස සේවය කළ මෙතුමා අධ්‍යාපන ශ්‍රේෂ්ඨත්වය ලැබූ අත්දැකීම් යොදා ගනිමින් ඉස්ලාම් පාසල් පිහිටුවීම හා දියුණු කිරීමේ ව්‍යාපාරයට දායකත්වයක් දක්වලා තියෙනවා. කොළඹ සහිරා විද්‍යාලයේ විදුහල්පති තනතුරට පත් වූ මෙතුමා එහි ශාඛා දිවයිනේ විවිධ ප්‍රදේශවල පිහිටුවීමට කටයුතු කළා. ව්‍යවස්ථාදායකයේ නියෝජිතව ලෙස කටයුතු කළ ජයා මහතා සිංහල දෙමළ නායකයන් සමග එකතු වී ජාතික සමගිය ගොඩනැගීමට කැපවීමෙන් කටයුතු කළා. ඉතින් දැන් අපේ පාඩම කියලා දීලා ඉවරයි. ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඔයාලා මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. ඔයාලා තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්මම සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි ආපහු වීඩියෝ එකකින් හම්බෙමු.